අදත් ඔන්න පෙරේරාව ඔයගලන්ට අලුත් වීඩියෝ එකක් අරගෙන දිගටම වීඩියෝ එකක් එක්කලා ඉන්න. අද අපි වෙනස් දෙයක් කරන්න ඇවිල්ලා ඉන්නේ. මෙහෙම ගහන්න මේ. අර මුළු ගමනම දෙන්නකෝ. ඉතින් ගයිස් දැන් අපි ඉන්නේ රජරටනේ. රජරට කිව්වහම දැන් ඔයගොල්ලන්ට මොකද්ද මතක් වෙන්නේ කියන්නකෝ? අනිවාර්යයෙන්ම රජරට කියන්නේ ඉතින් වැව් තමයි. වැව් නම් රජරට, රජනට නම් වැව්. ඉතින් අද අපි ආවා මේ පුලියන්කුලම වැවේ ඔරු පදින්න. ඇත්තටම දැන් අපි රජරට ඇවිල්ලා අවුරුදු 3-4ක් විතර වෙනවා. අපිත් දැනන් හිටියේ නෑ අපේ ෆැකල්ටි කිට්ටුව මේ වගේ තැනක් තියෙනවා කියලා. මේගොල්ලෝ දැනන් හිටියලු මම නම් දැනන් හිටියේ නෑ ඇත්තට. ඉතින් මේ තැන ගැන කිව්වොත් මේක මේ පුලියන්කුලම කියන්නේ සාලීපුර පුලියන්කුලම වැව තමයි අපි දැන් මේ අද ඇවිල්ලා ඉන්නේ. මෙතන මාළු බාන එක තමයි කරන්නේ. ඉතින් සාමාන්‍ය වැවේ මාළු අර අභිජනනය කරලා මාළු බාන එක තමයි කරන්නේ. මොකෝ කරන්නේ දැන් ඔයා? උයනවාද? කපනවා. හේෂන් දැන් ඔයා කලින් මඤ්ඤොක්ක සුද්ධ කරලා තියෙනවද මේ ආකාරයට? කලින් සුද්ධ කරලා තියෙනවා. තියනද? මඤ්ඤොක්ක එක තැම්බෙන ටික වෙලා යන නිසා අපි ඔරුව යන්න කලින් මඤ්ඤොක්ක එක තීලා තමයි යන්නේ. ලිපේ තීලා යන්නේ තැම්බිලා තියෙන්න. එනකොට තීෙද්ද දන්නේ නැහැ. කමක් නැහැ. ඉතින් රිස්ක් එකක් කරන් තියෙනවා. ඉතින් ගයිස් අපි තව ටිකකින් ඔරුවේ යන්න පටන් ගන්නවා. අද අපි ඔරුව එක්කගෙන යන්නේ මුනේ මාමා. මුනේ මාමා තමයි පුලියන්කුලම වැවේ මෙතන දීවරයන්ගේ වැඩ ටික බලාගෙන ඉන්නේ මුනේ මාමා. ඉතින් මාමා ආවා. අපි දැන් යන්මනින් ඔරුවේ යන්න. කියමු වගේ අර උන් ටික අද රැ වෙනකම් උතන ඉඳලා ඊළඟට පොලිසියෙන් තොයි කරගෙන ගයිස් මේ පටන් ගන්න කලින් ඔන්න මේ වචන කිව්වා. අද රැට අපිව නිවුස් එකේ ඇවිල්ලා මේ ඔරුව මැද මේ ඒ කියන්නේ මේ වැව මැද මේ එළියට එන්න බැරුව අර වැව මැද පාවෙවි ඉන්නවා කියලා. නෑ එහෙම වෙන්නේ නෑ. අපි ඊට කලින් අපි මොකක් හරි කරන අපි පීනගෙන හරි ගොඩට එනවා එච්චරයි. අපි ඔරු දෙකක් යනවා. මුනේ මාමා විතරයි අපිත් එක්ක අපේ ඔරුව යන්නේ. අනිත් ඔරුව අරගෙන යන්නේ අපේ සැපට දුක නමන්ත තමයි අනිත් ඔරුව අරන් යන්නේ. දැන් මේ එක තැන තාම කැරකෙනවා. ඔන්න එහෙනම් අපි ගමන පටන් ගත්තා. එහෙට බැට දකලන්න කොහොම වෙන්නද ඔය? නාන්න ඕනේ නම් දකලන්න. අපේ රව ගැන පොඩි විස්තරයක් කියන්න. මේ වැව අපි දන්න තරමින් මේ පුලියන්කුලම මේ බලවත් තියෙනවා. පුලියන්කුලම කියනවා. එයාලට අයිති ඒක. දැන් ඉතින් ඔය ගොවිතැන දානවා අරගෙන වත් මාර්ගයේ කරන්නේ. දැන් කරගෙන යන්නේ නේ. එතන මාළු අල්ලනකොටත් එයාලා පංගු කරනවා. එහෙමද? කියන්නේ මාළුන් ගෙනුත් තුනෙන් පංගුවක් ඒගොල්ලන්ට දෙන්න ඕනේ. මාළු 3 දෙනෙක් හිටියොත් එකෙක් ගන්න. එකෙක් ගන්නවා. මෙහෙම ගහන්න මේ. අර සද්දන දෙන්නකෝ. ඔයා ගහන්න මෙහෙම. මෙයාට ගහන්න. ළඟ බොරුව ළඟම ගහන්න. ඔය අර බදෙන්න බා. ගන්න ඉතින්. ඕ. දැන් ගයිස් අපි යන්නේ ඊයේ දවල් 2ට විතර මාමා මේ එළපු දැලා දින්න එළියට. ඒ කියන්නේ මාළු ටික අල්ලන්න තමයි යන්නේ. අපි බලමු. ඔන්න ඉන්නවා. මම මේ දැල එතකොට එක දිගටද දාලා තියෙන්නේ? ඔව් එක දිගට දාලා තියෙනවා. අර බෝතලේ ඉඳලා තියෙන්නේ. ඒ දැල අඳුර ගන්න දාලා බෝතලයක් දාලා තියෙනවා. එතකොට ආයි මේ එකතු කරන්න ඕන. පොඩ්ඩ බලන්නකෝ. ඔන්න ගයිස් මේ ලංකාවේ පළවෙනි වතාවට ඕගොල්ලන්ට අපි වැවක දැලක් අදින විදිහ පෙන්නනවා. ඉතින් අපි දැන් බලමු. දැන් අපිට දැල පෙනීගෙන යනවා. ඔන්න අපි ගත්තා මේකත්. මෙතන වංගුව ටික උලංග වැඩි. එකතනේ ඔය හිටපු දෙන්න. මේකද එතකොට මම මේ මාළු දැලේ මේක තමයි මාළු දැල මේ අඳුර ගන්න දාන්න මේ සංකේතේ නේ. ඒක
බෝයාව වගේ. ගයිස් බලමු අපිට මුලින්ම අහුවෙන මාළුවා මොන වගේ එකෙක් වේද කියලා. මොකෙද්ද මමේ? පෙතියා. පෙතියෙක් ඔන්න හොනා චූටි මාළුවෙක්. ගයිස් අපි දැන් දෙවෙනි දැල ගාවටත් ආවා. අපි දැන් දෙවෙනි දැලත් අදින්න යන්නේ. අහවල් එකේ යන්න එපා. මෙහෙට වරෙන් කිට්ටු වෙයන්. මේ උරුවට කිට්ටු වෙයන්. අන්න යන මේ පාර. මේ මොකෙද්ද මම? මේක? වැලි ගෝටි. වේග වැඩි. හේෂාන් අමතන්න ජාතිය අමතන්න. අපි දැන් එහෙනම් ආයි වාඩියට යන්නේ. එහෙනම් දැන් අපි ගොඩට යමු. මදුක ගොඩ යන්න පුළුවන් වේද? පාක් කරන්න. තාම පාක් වෙලා ඉවර නෑ. පාක් වෙලා ඉවර මෙතන යනවා. හරි ගයිස් ඔන්න අපි දැන් ඔරුවේ ගිහිල්ලා ඊට පස්සේ ආයි වාඩියට ආවා. දැන් අපි අපේ උදේ කෑම එක හදමු. බඩගිනි නේ. වෙලාව 8:00 කොහොමද ඉස්සන වඤ්ඤොක් එක? එලා යයිද? මේක අපේට දැම්බේනේ. ගයිස් රජරට හුළඟක් සැපයි ආ. ඒ කියන්නේ දැන් කට්ටිය හිතන් ඉන්නවනේ රජරට කියන්නේ කාන්තාරේ මේ ගැටි දෙයක් නැහැ කියලා. එහෙම නෑ මේක පට්ට ආතල් ලයිෆ් එකක් ඇත්තමයි මේ. ඒ කියන්නේ දැන් අනිත් අයට නැති දේවල් මෙහි තියෙනවා. උනද වැව් තියෙනවා. මෙහි නේ ඇත්ත ආතල් නැද්ද? ආතල් නැද්ද මං කියන්නේ? ડિප්‍රෙෂන් වගේ දෙයක්. බලන්න පොල් එක හීනීට ගාලා තියෙනවා. ඔයාගේ පොල් හීනීට කියන්නේ රහස මොකද්ද? මම වන්දන්නේ. දැන් නම් හරි වගේත් නේද? කොහොමද? බලන්න. ඔන්න ඉතින් අද අපි අපේ බ්‍රෙක්ෆාස්ට් එකේ මේන් ඩිෂ් එක හදන්න තමයි දැන් යන්නේ. වැව් මාළු කරි එකක්. ඉතින් දැන් අමන්ත අපේ කරි එක ලෑස්ති කරන ගමන් ඉන්නේ. බලමු අපි දැන් කොහොමද හදන්නේ කියලා. අපිට පුළුවන් විදිහට අපි හදනවා. මෙහෙමයි කන්න පුළුවන් විදිහට හදාගන්න. එච්චරයි. හරිද? කොහොම හරි හදාගන්න. නේද? අපි එහෙමයි කොහොම හරි හදාගන්න. හරුගත්තයි. ඔන්න බලන්න වෙලා තියෙන දේ. කරන්න දෙයක් නැහැ. රිපීට් එක සෙට් වෙලා තියෙන එක කරන්න වෙනවා. ඉතින් දැන් යන්න වෙනවා. වැව් මාළු කැල්ලක් කන්න වෙන්නේ නැහැ. මේ හොරෙන් කනවා. අගදීට පත් වෙච්ච එක්කෙනා ඉතින් දැන් ක්ලිනිකල් යන්න ලෑස්ති වෙලා ඉන්නවා. එහෙනම් අපිට වාගේ මාළු කැල්ල තියන්න ඉතින් කාලා යන්න. අපි දැන් මාළු කරි එක හරි ගිහින්ද බලමු. විරාජ් පොඩ ඇරලා පෙන්නම් බලන්න අපේ ඔඩියන්ස් එකට. කොහොමද පාට? පට්ට සුවඳයි. මේ ඉන්නේ අපේ මාළු කරේ නිර්මාණ රහබලු රහබල්ලා කියන මේ පැත්තට එන්න. පිමල දාන්න කො වාඩි වෙමු දාන්න. අද රහට දින සුපිරිද? ඕගොල්ලෝ තිරනද ඕගොල්ලන්ටත් දෙන්න දී. මොකද දෙල් බෙල් තන මාව හයුවේ. ඒ තෙල් දියෙන් දෙයින්ද මං ගත්තේ ඒකයි. මේ ලුණු පදක දානවා. දෙහිත් තෝන ලුණු. අර දෙහිකට දෙගනින්. ඒකේ පොඩි එකක් කරන්න. ගයිස් අපි ඇත්තටම මේ එහෙම මේ උයන්ඩ දැනගෙන මේ ඇවිල්ලා මේ ඉව්ව නෙවෙයි හරිද? නෑ නෑ මම දන්නවා. ඔන්න එයා දන්නවලු. එයා දන්නද මම දන්නවා. ඔව් මම නම් එච්චර දන්නේ නෑ. හැබැයි මාර රසයි ලු මං තාම කෑවේ නෑ රස බැලුවේ නෑ. අපි බලමු මේ දැන් නම් අපි දැන් නම් මාර බඩගිනිනේ නේ. දැන් නම් අපි කමු. මෙතනම තියන් කමු.
දෙහිත් දැම්මා. දෙහි නෙමෙයි ඒක මේ හොස්ටෙල් එකේ නාරා. ඔක්කන් ඔය කෑල්ල ඔන්න. අන්න බලන්න කමනේ බුදුරත් හොඳයි. ඔන්න අපි උදේ කෑම කරන් දැන් හරි. දැන් අපි කණ්ඩ ලෑස්ති වෙන්නේ. හරි. වෙදමු. මේක මෙහෙම හලන්න මේක. ටිකට හලන්න. මුනේ මමට ටිකක් තියෙමුනේ. එයා ටික අයින් කරලෙමු. අයින් කරමු. ටිකට දාගන්න. ටිකට. දෙන්නකෝ. දැන් ගාවන්න එපා. ඔක ගාවන්න එපා. කොහොම ඕනේ මෙහෙම ඇද්දපන් බලන්න. තා වත් කරා. දාන්න. මොකද කරන්නේ අපි මාළු ටික දාමුද? මාළු ටික දාමුනේ. කෝ ගන්නකෝ. හැන්දින් ගන්න. ඔය හැන්දින් ගන්න. ගයිස් දැන් අපි කණ්ඩ ඒක අර පිළිවෙලකට හදාගන්න බෑ. ඉතින් මෙහෙම තමයි දැන් හදන්නේ. පොඩ්ඩක් තියෙනවා පට්ටේට. අරන් දාන්න ඕන. මේ පැත්තට දාන්න ඕක උඩට දාන්න එපා. ඔව් අන්නේ කොහෙන් ගන්නේ දාන්න. ඔදිය ගන්නකො මේ කොහෙද හරි. මේ හැරෙට ගන්න. මේ හරියට රහයි. දැන් අංකල් දිගාට මොකද කරන්නේ? රහයි යම්. ඔගොල්ලෝ නෑ හිටියනම් කන්න දෙප්පා. මාරසයි නේ. එපා වුණා. වාලා මම හදුවේ. අද එක් ගාන්ට ආවනේ. අපි මොකුත් දෙන්නේ නෑ. ඉතින් ගයිස් ඕගොල්ලොත් අඩුමතරමේ මාසයකටවත් තමන්ගේ ස්ට්‍රෙස් එක ඒක නැති කරගන්න මේ වගේ පොඩි පුංචි දෙයක් හරි කරන්න. ඇත්තට අපි අද මේ ලොකු දෙයක් නෙමෙයි කරේ. ඒ කියන්නේ මේ අපේ ෆැකල්ටිය මෙතන ඉඳන් මීටර 300ක් විතර ඇති. මේ ෆැකල්ටි ගාවම තියෙන වැව ගාව අපි ඉන්නේ. මෙතන පට්ට තැන මාරම නිදහස්. ඒ කියන්නේ මේක මේ ඔයගොල්ලෝ බලන්නකෝ මේ අපේ හොට් එකේ ලස්සන මේ මොනේ මාමගේ වාඩිය. එහෙනම් ගයිස් අපේ වන්ඩේ පික්නික් එක ඉවරයි. අපි දැන් ආයි සැකට් එකට යන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක එන්ජොයි කරයි කියලා. ඉතින් තාමත් ඔයා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉතින් ඊළඟ පාරත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. මුනේ මාමි අපි යනවා. හරි යනවා. එනවා මාමි.